අද මම ඔයාලට මගේ channel එකේ පෙන්වන්න දන්නේ බේකන් egg rice එකක් කොහොමද හදාගන්න කියලා. අපි මුලින් බලමු ඒකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ rice එක හදාගන්න ලෑස්ති කරන් තියෙනවා. තම්බාගත්තු බාස්මති බත් ග්‍රෑම් 300ක්. කෑලි වලට කපාගත්තු බේකන් ග්‍රෑම් 200ක්. බිත්තර 3ක්. හීනින් කොටුවට කපාගත්තු කැරට් ග්‍රෑම් 100ක්. ලුණු කොළ ග්‍රෑම් 50ක් 60ක් අතර ප්‍රමාණය. ගානිෂ් කරගන්න ලුණු කොළ. සුදුලුණු බික් 4-5ක් විතර චොප් කරගෙන එළවල තෙල් මේසෙන් 2-3 චොප් කරගත්තු ඉඟුරු ගම් මිරිස් කුඩු ලුණු කුඩු සහ සෝයා සෝස් තේනක් විතර. අපි දැන් බලමු කොහොමද මේ රයිස් එක හදාගන්න කියලා. මේ වගේ වොක් කැල්ලි මේ තියාගෙන ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ විදිහට අවශ්‍ය රොන් තෙල් දාගන්නවා. තෙල් ටික රත් වෙගෙන යනකොට මුලින් මම කරන්නේ ඒකට දාගන්න සුදුලුණු සහ ඉඟුරු ටික. මේ විදිහට ඉඟුරු සුදුලුණු ටික පොඩ්ඩක් ෆ්‍රයි වෙගෙන යනකොට ඊට පස්සේ මම කරන්නේ ඒකට දාගන්නවා මේ විදිහට පොඩ්ඩක් බීට් කරගෙන බිත්තර ටික දැන් මේ බිත්තර එකට මේ අපි ලුණු පොඩ්ඩක් දා ගන්න ඕනේ. මේ විදිහට බිත්තර ටික කුක් වුණාට පස්සේ ඊට මම කරන්නේ බිත්තර ටික මෙහෙම වෙන භාජනයකට අයින් කර ගන්නවා. දැන් මේ භාජනයට මම දා ගන්නවා බේකන් ටික. මේ විදිහට බේකන් ටික ෆ්‍රයි කරගන්නකොට ඒකෙන් උනන තෙල් වලට මම දාගන්නවා මේ විදිහට කැරට් ටික. ඒකටම දාගන්නවා ලුණු කොළ. ගම් මිරිස් කුඩු. ලුණු කුඩු සල්පයක්. දැන් විනාඩියක් කියලා මේ බේකන් වලින් ආපු තෙල් වලින් පොඩ්ඩක් සෝට කරගන්න ඕනේ. විනාඩියක් විතර. දැන් මම ඊළඟට කරන්නේ මේකට දාගන්නවා සෝයා සෝස්. තේහෙන් දපගේ ප්‍රමාණය. දැන් ඒකට මම දාගන්නවා බිත්තර ටික. දැන් මේක හොඳට මේ විදිහට කලවම් කරගන්න ඕනේ. මේක හොඳට කලවම් කරගත්තා පස්සේ දැන් මම ඒකට දාගන්නවා බත් ටික. දැන් ගින්නර වැඩි කරගෙන මේ බත් ටික විනාඩියක් විතර පොඩ්ඩක් ෆ්‍රයි කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි බේකන් and egg rice එක හදාගන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ලස්සන පාටක් එන්න ඕන පුළුවන් බේකන් and egg rice එක හදාගන්න. අපි දැන් බලමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා.
ඉතින් මෙන්න මේ විදිහට තමයි රසවත් සහ ලස්සන විදිහට බේකන් and egg rice එකක් හදාගන්නේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට ගෙදරදීම හදලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.